ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හරිම ලේසියෙන් ඉක්මනටම හදන්න පුළුවන් රසම රස අතුරුපසක්. විශේෂත්වය තමයි අමුද්‍රව්‍ය 3මයි අපිට ඕන කරන්නේ. ලිපේ තමයි හදන්නේ. oven beater නැහැ, බටර්, බිත්තර මේව මොනවත්ම ඕන කරන්නේ නැහැ. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් ඔයාලට හදා ගන්න පුළුවන්. ගොඩාක්ම රසවත් දවස් කිහිපයක් කල් තියා ගන්නත් පුළුවන්. ඉතින් පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩක් කැමති වේවි. ඔයාලට පුළුවන් හවස තේ වෙලාවට ලේසියෙන්ම හදන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ උණු වතුර භාජනයක් උඩින් මේ වගේ තව භාජනයක් තියලා චොක්ලට් ග්‍රෑම් 300ක් එකතු කරනවා. මේ චොක්ලට් විදියට ඔයාලට සාමාන්‍යයෙන් අපි කන චොක්ලට්, කුකින් චොක්ලට් මේ ඕනම එකක් ගන්න පුළුවන්. ඩාර්ක් චොක්ලට් හෝ මිල්ක් චොක්ලට් ගන්නත් පුළුවන්. ඒ දෙක ඔයාලට කවලම් කරලා ගන්නත් පුළුවන්. මම අද අරගෙන තියෙන මිල්ක් චොක්ලට්. දැන් අපිට පුළුවන් මේ විදිහට හොඳට හැඳි ගාලා තිය කර ගන්න. චොක්ලට් ටික හොඳටම දිය වුණාට පස්සේ මම එකතු කරනවා ටින්කිරි ග්‍රෑම් 400ක්. ඒ කියන්නේ පොඩි ටින් එකක්. දැන් මේ විදිහට හොඳට කවලම් කරන්න. කවලම් කරනකොට ඔයාලට පේනවා ඇති මේ මිශ්‍රණය හොඳට මුකු වෙනවා. ඊළඟට උණු වතුර භාජනය අයින් කරලා මම එකතු කරනවා පාන් පිටි කෝප 3 කාලක්. පාන් පිටි එකතු කළාට පස්සේ ගොඩාක් කවලම් කරන්න එපා. මෙන්න මේ වගේ හොඳට ෆෝල්ඩ් කරගන්න. මම මෙතන අරගෙන තියෙන අඟල් අටේ බේකින් ට්‍රේ එක. මුලින්ම පාච්මන්ට් කොලයක් දාන්න. ඊළඟට අපිට පුළුවන් මේ වගේ මිශ්‍රණය දාගන්න. දැන් කීප සැරයක් මේ වගේ හොඳට ටැප් කරන්න. මම අද මේක බේක් කරන්නේ ලිපේ. ඒ නිසා මේ වගේ ලොකු භාජනයක් අරගෙන ඒකට මැදින් ස්ටෑන්ඩ් එකක් තියන්න. ඊළඟට බේකින් ට්‍රේ එක මැදින් තියන්න. දැන් ඔයාලා කැමති නම් නට්ස් ටිකක් උඩින් දාලා මේ වගේ සරස ගන්න පුළුවන්. ඊළඟට පියන වහලා මධ්‍යම ගින්දරේ ඔයාලා මේක විනාඩි 30ක් බේක් කරගන්න. මේක දැන් ඔයාලා හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ කෑලි කපා ගන්න.
මේක කේක් එකක් නෙමෙයි බ්‍රවුනි එකක්. ඒ නිසා මෙන්න මේ වගේ චුට්ටක් ඇලෙන ගතියට තියෙන්න ඕන. ගොඩාක්ම මේක බේක් කරන්න එපා. සාමාන්‍යයෙන් විනාඩි 30ක් බේක් කළා නම් හොඳටම ඇති. දැන් ඔයාලා මේක oven එකේ නම් බේක් කරන්නේ සෙල්සියස් අංශක 180ට විනාඩි 25ක් 30ක් වගේ බේක් කරගත්තා නම් ඇති. ලිපේ බේක් කරනවා නම් ඒත් ඒ වෙලාවම තමයි. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන් පුංචි වෙලාවකදී හදන්න පුළුවන්. මේක ගොඩාක් රස කෑමක්, ගොඩාක් කැලරි වැඩි කෑමක්. ඉතින් පුංචි දරුවන්ට නම් ගැටලුවක් නැහැ. වැඩිහිටියෝ ඔයාලා නම් ගොඩාක් කන්න එපා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටලු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.